යාළුවනේ. අද ඔයගොල්ලෝ එකතු වෙන්නේ කචල් බ්‍රදර්ස්ලාත් එක්ක. අද අපි මොකටද ආවේ? අයිස්ක්‍රීම් කන්න. අයිස්ක්‍රීම් කන්න. අද අපිට අයිස්ක්‍රීම් දන්සලට ස්පොන්සර් කරන්නේ කවුද? යෝ යෝ. කචල් සානා. එහෙනම් අපි යන් දන්සලට. යන් යන්. ගයිස් ඔයාලට පේනවා ඇති පොලිමේ දිග පොලිම දිගටම තියෙනවා. අපි තාම මෙතන මේ කට්ටිය ඉඳලා. පොලිම අරේ ඕන අතන ගිහලා ගන්නත් පුළුවන් මේ දිගටම පොලිම. One eternity later. Guys ඔයාලට පේනවා ඇති දැන් නම් ලොකු කලබලකාරී ස්වභාවයක් තියෙන්නේ. පාටට ගැලපෙන්නම අයිස්ක්‍රීම් එක අපි අයිස්ක්‍රීම් කනවා. පාට පාටින් දෙන්නේ අයිස්ක්‍රීම්. දන්සල පටන් ගද්දි කවුරුත් නෑ. දැන් ඉන්නවා සෙනඟ ගොඩාක්. දැක්කනේ මූ කැපවීමෙන් දන්සලට වැඩ කරන විදිය මේ බරටම වැඩ ඩයල් එක බරටම වැඩ. අක්කේ දන්සල ගැන මොනවද කියන්න තියෙන්නේ? කියන්නකෝ. Why are you running? Why are you running? ඇයි ලැජ්ජ වෙන්නේ? බොරුවට කියන්නේ වොයිස් කට් ඇති. නෑ බොරුවට මේ වලට විතරයි ලැජ්ජ. පොඩි වොයිස් කට්. මේ ඔව් අපි YouTube දානවා. ඔව්. වෛරල් වුණොත් ආයේ අම්මා ඊගාව එකටත් ගන්නවා. කියන්න බං. අපි අයිස්ක්‍රීම් ගොඩක් කෑවා. පාටි ගොඩක් තිබ්බා. හැමෝටම පිං සිද්ධ වෙනවා. Thank you. Thank you. ඔයාලට මොනවද කියන්න තියෙනවද? නෑලු. Thank you. Okay අපි ගියා. A few minutes later. Guys ඔයගොල්ලන්ට පේනවා ඇති ඉතාමත් කලබලකාරී ස්වරූපේ ඉතාමත් කලබලකාරී. අයිස්ක්‍රීම් එක දැනෙනවා. දැන් කට්ටිය අයිස්ක්‍රීම් කනවා. තාම පොලිම දැන් වැඩ කරන්න යන්න තියෙනවා. 24 hours later. අපිට කපල් එකක් පේන්න ඉන්නවා. බලමු ඒගොල්ලන්ගෙන් අහලා දන්සල ගැන මොනවද කියන්නේ. අකේ දන්සල ගැන ඔයාලට මොනවද කියන්න තියෙන්නේ? අපිට දෙක දෙක හම්බ වෙනවා. දෙක දෙකද? අයියාට මොනවද කියන්න තියෙන්නේ? ඔක්කොම කෑවා පාට වලින්. Ooh, yeah, baby. That's what. දැක්කනේ ගැම්මට ඔක්කොම පාට වලින් කාලා තියෙන්නේ. අක්කා තාම දෙකයිලු කාලා තියෙන්නේ. අක්කා try කරලා හතරක් කෑවා. ආ හතරක් කාලා දැක්කනේ. එනවනේ ගායිස් නාකි ජපන හොරෙන් කනවා. නාකි. No, God! No, God, please, no! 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 ජපනා shape එකේ අයිස් කනවා. අර පේනවනේ. දැන් නම් පොලිම අඩු වෙලා තියෙන්නේ. අපේ සෙට් එකත් මෙතන ඉන්නවා. මේ දැන් නම් කලින් තිබ්බ තරම් කලබල සීන් එකක් තියෙන්නේ නෑ. පේන්න නෑ. දැන් පොලිම එහෙම අඩු වෙලා තියෙන්නේ. දැන් තව ඉස්සරහට කොහොම වෙයිද දන්නේ නෑ. හැබැයි බඩු නම් තියෙන ඕන තරම්. බලමුකෝ මොනවා වෙයිද කියලා. ආයෙත් අයිස්ක්‍රීම්. ගයිස් දන්සලේ වැඩ ටික මෙහෙම තමයි සිද්ධ වුණේ. දැන් අපිට යන්න වෙලා ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා අපි ආයේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න. එහෙනම් ගයිස් අපි ගියා. Bye.